සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලුවෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගේන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්නේරුණි ඔයාලට අද ගේන්නේ ඔයාලගේ WhatsApp account එකේ backup එක දාලා නැතුව තියෙද්දි ඒ කියන්නේ backup එක දාලා නැති අවස්ථාවකදී වුණත් ඔයාගේ WhatsApp chat delete වෙච්ච WhatsApp chat සියල්ල ලේසියෙන් password නැවත recovery කරගන්නේ කොහොමද කියලා ඔයාගේ WhatsApp chat බැකප් එක දාලා තිබෙන්නේ නැති අවස්ථාවක් වුණත් ඔයාට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ WhatsApp chat delete කරපුවා නැවත recover කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි අද කියලා දෙන්නේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේක කරගන්නේ කියලා. විශේෂයෙන් ඔයාට කියන්න ඕනේ මේකේ ඔයාගේ සියලුම backup නම් ඔයාට recover කරගන්න බෑ. නමුත් ඔයාට අවශ්‍යතාවයේ තියෙන backup ටික සමහර විට ගන්න හැකියාව තියෙනවා. මොකද ඔයාට මේකේ backup එක වගේ delete කරපු message සියල්ලම නම් ගැනීමේ හැකියාවක් නැහැ. යාළුවනේ මුලින්ම මේක ඔයාට කියන්න ඕන. නමුත් ඔයාට අවශ්‍ය backup ටික මේකෙන් recover කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ එහෙනම් අපි ගිහලා බලමු කොහොමද ඔයාගේ delete වෙච්ච WhatsApp chat backup එක දාලා නැති අවස්ථාවකදී ඔයා recovery කරගන්නේ කොහොමද කියලා. මුලින්ම කරන්න යාළුවනේ මෙතන settings වලට ගිහිල්ලා මෙතන chats වලට ගිහිල්ලා ඊට පස්සේ මෙතන chat backup වලට ගිහිල්ලා ඔන්න මම Gmail එක ඇඩ් කරලා නැහැ යාළුවනේ මට පෙන්නන්න මම Gmail එක ඇඩ් කරලා නැහැ මෙතන backup කියන එක ක්ලික් කරන්න ඔන්න යාළුවනේ දැන් backup වෙලා ඉවරයි ඊට පස්සේ back යන්න යාළුවනේ ඔන්න යාළුවනේ මම මගේ WhatsApp එකට දාලා තියෙන ෆොටෝ එක දැන් delete කරනවා ඔයාලට පෙන්නන්න ඕන නිසා මේක recover වෙන විදිය ඔන්න delete කරනවා මම ඊට පස්සේ ඔයා යන්න ඕන file manager වලට යන්න ඕන ඊට පස්සේ මේකෙන් WhatsApp ෆෝල්ඩර් එක තෝරගන්න ඊට පස්සේ මේ database කියන එකට යන්න යාළුවනේ ඊට පස්සේ යාළුවනේ ඔයාගේ මෙතන ගොඩක් ඇති මගේ දෙකක් තියෙනවාට ඔයාගේ 5 10 15ක් ඇති ඔයාට මුලින්ම තියෙන උඩින්ම තියෙන ඒ එක MSG store කියන එක ඔයා මේ data එක backspace මෙතන backup කියලා type කරලා done දෙන්න යාළුවනේ මම ඔයාලට කියලා දෙන්න මේක කොහොමද වෙන්නේ කියලා. ඔය යාළුවනේ ඔයාලට දැන් ඔයාගේ මීට පස්සේ ඇති සමහරට අද වෙන වෙලාවක් වෙන තව මේක මේ බෑකප් එක MSD ස්ටෝර් කියලා ඇති. නැත්නම් ඊයේ දවස් එකක් ඇති. නැත්නම් තව දවස් කීපයකට ඇති. ඔයාලට මේකෙන් වෙන්නේ දැන් ඔයාලට සමහරට දැන් මේකේ අද දවසේ කලින් තව එකක් තියෙනවා නම් මේ දෙවෙනියට තියෙනවා නම් එතකොට අද දවසේ ඒ ටයිම් එකේ වෙනකන් විතරයි බෑකප් වෙන්නේ යාළුවනේ නැත්නම් ඊ දවසක තිබ්බොත් ඊ දවසට වෙනකන් විතරයි යාළුවනේ බැරුනේ මේකෙන් ගන්න පුළුවන් වෙන්නේ මෙතන ඔයා අපිටම මෙතන තිබ්බා කියලා ඊ දවස එතකොට ඊ දවසේ එක දෙවෙනිට තිබ්බා කියලා එතකොට ඊ දවසේ විතරයි යාළුවනේ ඊ දවසේ ඉඳලා ආපස්සට තමයි ගන්න පුළුවන් වෙන්නේ යාළුවනේ මේක ඔයා හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මොකද මේකේ සම්පූර්ණ බෑකප් එක ගන්න බෑ යාළුවනේ මේකෙන් ඔයාට අවශ්‍ය බෑකප් ටික ලබා ගැනීමේ හැකියාව තියෙනවා ඔයා settings වලට යන්න මගේ යාළුවනේ ඊට පස්සේ මෙතන apps වලට යන්න ඊට පස්සේ යාළුවනේ මෙතන WhatsApp කියන එක තෝරලා ගන්න WhatsApp කියන එක ටච් කරන්න ඊට පස්සේ යන්න මේ storage කියන එක ටච් කරන්න ඊට පස්සේ මෙතන clear data කියන එක ක්ලික් කරලා okay දෙන්න. ඊට පස්සේ යන්න back යන්න. ඔන්න යාළුවනේ මම දැන් කරන්න හදන්නේ වගේ delete වෙච්ච chat නැත්නම් photos chat photos සියල්ල නැවත recovery කරගන්න හදන්නේ. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතන agree and continue කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන වගේ phone number එක දෙන්න. ඊට පස්සේ නැවතත් මෙතන OK කියන බටන් එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ යාළුවනේ කරන්න මෙන්න මෙතන continue කියන බටන් එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මේ security alert එක allow කරගන්න යාළුවනේ. ඊට පස්සේ නැවතත් මෙතන next කියන බටන් එක ප්‍රෙස් කරන්න. දැන් යාළුවනේ ඔන්න verification code එක වෙලා මේකේ ඔටෝම දැන් ඔයාව verify වෙවි. ඊට පස්සේ යාළුවනේ මෙතන මේ continue කියන බටන් එක ප්‍රෙස් කරන්න. මේ security එක නැවත allow කරගන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ කරන්න ඕන මෙන්න මේ වම් පැත්තේ තියෙන restore කියලා කොළ පාට බටන් එක අන්න ඒක ප්‍රෙස් කරන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ මෙතන next කියන බටන් එක ප්‍රෙස් කරන්න. මෙතන වාගේ
නම දෙන්න යාලුවනේ. ඊට පස්සේ යාළුවා මෙතන next කියන බටන් එක press කරන්න. ඔන්න දැන් යාළුවනේ ඔයාලට පේනවා මම ඉස්සෙල්ලා delete කරපු WhatsApp ෆොටෝ එක නැවත මෙතන recover වෙලා තියෙනවා. ඒ විදිහට වගේ WhatsApp chat උත් නැවත recover කරගැනීමේ හැකියාව තියෙනවා. මම delete කරපු ෆොටෝ එක නැවත මෙතන recover වෙලා තියෙනවා. ඔයාලට මම හිතනවා වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න, comment කරන්න, ඒ වගේම තවත් ඔයාලා බලන්න share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම subscribe button එක click කරාන් පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ, එහෙනම් ඔයාලට මේ වගේ වැදගත් වීඩියෝ එකකට අරන් ගිහින් යන්න. ඔයාලා සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.